අපි මේ වෙද්දි කතා කරලා තියෙනවා ඉන්හෙරිටන්ස් ගැන. එතකොට ඒ යටතේ අපි කතා කරා ඉන්හෙරිටන්ස් කරන්න පුළුවන් ආකාර කීපයක් ගැනම. අපි කතා කරා සිංගල් ඉන්හෙරිටන්ස් ගැන, ඒ වගේම මල්ටි ලෙවල් ඉන්හෙරිටන්ස් ගැන, ඒ වගේම හයිරාර්කිකල් ඉන්හෙරිටන්ස් ගැන අපි කතා කරා. ඒ වගේම මම හිතනවා ඔයාලා කලින් වීඩියෝ එක බලන්න ඇති කියලා. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ඉන්ටර්ෆේස් ගැන. එතකොට මේ ඉන්ටර්ෆේස් ගැන දැනුමත් එක්ක ඉන්හෙරිටන්ස් කරන්න පුළුවන් තව ආකාරයක් ගැන කතා කරන්න පුළුවන්. ඒ තමයි මල්ටිපල් ඉන්හෙරිටන්ස් ගැන. එතකොට මේ මල්ටිපල් ඉන්හෙරිටන්ස් ගැන කතා කරන්න කලින් අපි මුලින් පොඩ්ඩක් මතක් කරගනිමු අනිත් ඉන්හෙරිටන්ස් ආකාර තුන ගැන. ඔයාලට මතකද සිංගල් ඉන්හෙරිටන්ස් අපි මේ විදිහේ ඩයග්‍රෑම් එකකින් පෙන්වුවා. එතකොට ඒකෙදි කරන්නේ මේ ක්ලාස් A සහ ක්ලාස් B කියන ක්ලාස් දෙකක් අපි ක්‍රියේට් කරගෙන තියෙනවා. අපිට ඒවට කැමති නමක් දෙන්න පුළුවන්. එතකොට ඒකෙදි කරලා තියෙන්නේ අපි මේ එක ක්ලාස් එකක් අනිත් ක්ලාස් එකට ඉන්හෙරිට් කරලා. එතකොට මේ ක්ලාස් B කියන එකට පුළුවන් ක්ලාස් A ගේ තියෙන දේවල් භාවිතා කරන්න. ඒක එතකොට අපි ප්‍රෝග්‍රෑම් කරන විදිහ තමයි ස්ට්‍රක්චර් එකක් විදිහට මේ විදිහට දක්වලා තියෙන්නේ. එතකොට ඒකෙදි අපි යොදාගත්තා extends කියන keyword එක ඒ ක්ලාස් A කියන එක B ට ඉන්හෙරිට් කරන්න. ඊට පස්සේ අපි කතා කරමු multi level inheritance ගැන. ඒකෙදි එතකොට මේ විදිහට level කීපයක් තියෙනවා. එතකොට ක්ලාස් A කියන එක ක්ලාස් B කියන එකට ඉන්හෙරිට් කරලා තියෙනවා. ඒ වගේම ක්ලාස් B කියන එක ක්ලාස් C කියන එකට ඒකෙදි ඉන්හෙරිට් කරලා තියෙනවා. එතකොට ඒකත් අපිට මේ විදිහට ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. එතකොට ක්ලාස් A කියලා හදාගෙන තියෙනවා මම ක්ලාස් එකක්. ක්ලාස් B සහ ක්ලාස් C කියලා තවත් ක්ලාස් දෙකක් හදාගෙන තියෙනවා. එතකොට මේ ක්ලාස් B කියන එකට ඉන්හෙරිට් කරලා තියෙනවා ක්ලාස් A කියන එක. එතකොට ඒකෙදි අපි යොදා ගන්න keyword එක තමයි මේ extends කියන්නේ. ඒ වගේම තමයි ක්ලාස් C කියන එකටත් extend කරලා තියෙනවා ක්ලාස් B කියන එක. එතකොට B ට පුළුවන් A ගේ තියෙන දේවල් භාවිතා කරන්න. ඒ වගේම C ට පුළුවන් B ගේ තියෙන දේවල් භාවිතා කරන්න. හැබැයි මේ B කියන එකට පුළුවන් A ගේ තියෙන ඒවා භාවිතා කරන්න. ඒ හින්දා C කියන එකටත් පුළුවන් B ගේ සහ A ගේ කියන දෙන්නගෙම තියෙන දේවල් භාවිතා කරන්න. හරි ඊට පස්සේ අපි hierarchical inheritance ගැන කතා කරමු. ඔයාලට මතකයි එතකොට අපි මේවා ගැන කතා කරා කලින්. එතකොට මේකෙදි ක්ලාස් A කියලා එකක් හදලා තියෙනවා. ඊට පස්සේ ක්ලාස් B සහ ක්ලාස් C කියලා හදලා තියෙනවා. තවත් ක්ලාස් දෙකක්. එතකොට මේ ක්ලාස් A කියන එක ක්ලාස් B ට ඉන්හෙරිට් කරලා තියෙනවා. ඒ වගේම ක්ලාස් A කියන එක ක්ලාස් C ටත් ඉන්හෙරිට් කරලා තියෙනවා. එතකොට B ට පුළුවන් A ගේ තියෙන දේවල් භාවිතා කරන්න. C ට පුළුවන් A ගේ තියෙන දේවල් භාවිතා කරන්න. හැබැයි මේ දෙන්න අතර කිසිම සම්බන්ධතාවයක් නැහැ. B ට බෑ C ගේ තියෙන දේවල් භාවිතා කරන්න. C ට බෑ B ගේ තියෙන දේවල් භාවිතා කරන්න. හැබැයි මේ දෙන්නටම පුළුවන් A ගේ තියෙන දේවල් භාවිතා කරන්න. එතකොට ඒක ප්‍රෝග්‍රෑම් කරන්න මෙන්න මේ විදිහට ක්ලාස් තුනක් මම ක්‍රියේට් කරලා තියෙනවා ක්ලාස් A, B සහ C කියලා. එතකොට මේ B සහ C කියන ක්ලාස් දෙකටම ඉන්හෙරිට් කරලා තියෙනවා ක්ලාස් A කියන කෙනාව. ඊට පස්සේ අපි කතා කරමු අද අපි කතා කරන මාතෘකාව මල්ටිපල් ඉන්හෙරිටන්ස් ගැන. එතකොට ඇත්තටම මේ මල්ටිපල් ඉන්හෙරිටන්ස් කියන දේ අපිට ක්ලාස් වලදී භාවිතා කරන්න බෑ. මේකෙදි කරලා තියෙන්නේ ඇත්තටම ක්ලාස් A කියන එක ක්ලාස් C ට ඉන්හෙරිට් කරලා තියෙනවා. ඒ වගේම ක්ලාස් B කියන එකත් ක්ලාස් C ටම ඉන්හෙරිට් කරලා තියෙනවා. එතකොට මෙතනදී මේ ක්ලාස් C කියන එකට ඉන්හෙරිට් කරලා තියෙනවා තවත් ක්ලාස් දෙකක්. ඒ දේ කරන්න අපිට ක්ලාස් වලදී අවස්ථාව දෙන්නේ නැහැ. හැබැයි මේ මල්ටිපල් ඉන්හෙරිටන්ස් කියන දේ අපිට ඉන්ටර්ෆේස් යොදාගෙන කරන්න පුළුවන්. ඔයාලට මේකෙදි උතර බලා ගන්න පුළුවන්. මම මෙතනදී ක්ලාස් B කියන එක ඉන්ටර්ෆේස් එකක් බවට පත් කරලා තියෙනවා. එතකොට පුළුවන් මෙතනදී මල්ටිපල් ඉන්හෙරිටන්ස් කරන්න. එතකොට ක්ලාස් C කියන එකට ඉන්හෙරිට් කරලා තියෙන එක ක්ලාස් එකයි ඒ වගේම ඉන්හෙරිට් කරලා තියෙනවා ඉන්ටර්ෆේස් එකක්. ඒ වගේම තමයි මම මෙතන ක්ලාස් A සහ B කියන දෙකම ඉන්ටර්ෆේස් බවට පත් කරලා තියෙනවා. එතකොටත් ඒ දේ කරන්න පුළුවන්. එතකොට ක්ලාස් C කියන එකට ඉන්ටර්ෆේස් දෙකක් මේ විදිහට ඉන්හෙරිට් කරලා තියෙනවා. ක්ලාස් දෙකක් අපිට ඉන්හෙරිට් කරන්න බැරිුණාට ඉන්ටර්ෆේස් දෙකක් ඉන්හෙරිට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඉන්ටර්ෆේස් එකකට තවත් ඉන්ටර්ෆේස් දෙකක් ඉන්හෙරිට් කරන්නත් හැකියාවක් තියෙනවා. එතකොට මෙන්න මේ ආකාර වලින් අපිට පුළුවන් Java වලදී multiple inheritance පෙන්눔 කරන්න. අපි බලමු එහෙනම් කොහොමද මේ දේ Java යොදාගෙන ඇත්තටම කරන්නේ කියලා. හරි එතකොට මම මුලින්ම මේ විදිහට ක්ලාස් එකක් ක්‍රියේට් කරගන්නවා ක්ලාස් A කියලා. අපි අර කතා කරපු උදාහරණ විදිහටම ඒ වගේ මම තවත් ක්ලාස් එකක් ක්‍රියේට් කරගන්නවා. ඒක මම දෙන්නම් ක්ලාස් B කියලා. ඊට පස්සේ තවත් ක්ලාස් එකක් අපි ක්‍රියේට් කරගමු. ඒක මම දෙන්නම් ක්ලාස් C කියලා. දැන් එතකොට මල්ටිපල් ඉන්හෙරිටන්ස් වලදී කරන්නේ ක්ලාස් A සහ ක්ලාස් B කියන දෙකම C ට ඉන්හෙරිට් කරනවා. එතකොට අපිට එක ක්ලාස් එකක් නම් සාමාන්‍යයෙන් ලියන්න පුළුවන් මේ විදිහට extends කියන keyword එක යොදාගෙන ඊට පස්සේ A කියලා දෙන්න පුළුවන්. එතකොට මේ විදිහට එක ක්ලාස් එකක් අපිට extend කරගන්න පුළුවන්. හැබැයි අපි මෙතන A, B කියලා දුන්නොත් එහෙම. ඒ කියන්නේ B කියන ක්ලාස් එකත් අපිට extend කරන්න ඕන නම්. එතකොට මෙතනදී හැබැයි error එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට මෙන්න මේ හේතුව හින්දා තමයි අපිට multiple inheritance class වලදී පෙන්눔 කරන්න බැරි. එතකොට මේ error එකට ගිහිල්ලා බැලුවොත් අපිට පෙන්නනවා
ක්ලාස් එකකට එක්ස්ටෙන්ඩ් කරන්න බෑ කියලා මල්ටිපල් ක්ලාසස්. හැබැයි අපිට මෙහෙම කරන්න පුළුවන්. මම මේක ක්ලාස් එකක් ඉන්ටර්ෆේස් එකක් බවට පත් කරනවා. මම මේ විදිහට දෙන්නම්. එතකොට ක්ලාස් එකයි තියෙන්නේ මේකේ. එතකොට A කියන එක ක්ලාස් එකක්, B කියන එක ඉන්ටර්ෆේස් එකක්. එතකොට අපි ක්ලාස් C කියන එකට බලමු මේ දේ කරන්න පුළුවන්ද කියලා. කියන්නේ ක්ලාස් C කියන එකට අපි එක්ස්ටෙන්ඩ් කරනවා ඒව. ඒ වගේම ඔයාලට මතක ඇති අපි ඉන්ටර්ෆේස් එකක් ඉන්හෙරිට් කරද්දී යොදා ගන්න කීවර්ඩ් එක තමයි implements කියන කීවර්ඩ් එක. ඊට පස්සේ ඉම්ප්ලිමන්ට් කරනවා ඉන්ටර්ෆේස් එක, ඒ කියන්නේ B ව. හරි. දැන් එතකොට ඔයාලට පේනවා මේකේ කිසිම අවුලක් නැහැ, අපිට මේ දේ Java වලදී කරන්න පුළුවන්. එතකොට මෙතනදී එක්ස්ටෙන්ඩ් කරලා තියෙන එක ක්ලාස් එකයි, ඒ වගේම අපිට පුළුවන් ඉන්ටර්ෆේස් මේකට ඉම්ප්ලිමන්ට් කරන්න. හරි. ඒ වගේම මම මේ ක්ලාස් A කියන එකත් ඉන්ටර්ෆේස් එකක් බවට පත් කරනවා. මම මේ විදිහට දෙන්නම්. එතකොට ඔයාලට මතක ඇති අපි ක්ලාස් එකක් ඉන්හෙරිට් කරද්දී යොදාගත්තේ extend කියන කීවර්ඩ් එක. ඉන්ටර්ෆේස් එකක් ඉන්හෙරිට් කරද්දී අපි යොදාගත්තේ implements කියන කීවර්ඩ් එක. එතකොට මෙතනදී අපිට implements කියන එක විතරයි යොදා ගන්න වෙන්නේ. මොකද අපි ඉන්හෙරිට් කරන්නේ ඉන්ටර්ෆේස්ම දෙකක්. එතකොට මම මෙතන දෙනවා A, B කියලා. හරි. එතකොට ඔයාලට පේනවා කිසිම ප්‍රශ්නයක් නැහැ, මේක වැඩ කරනවා. එතකොට ක්ලාස් එකකට තවත් ක්ලාස් දෙකක් ඉන්හෙරිට් කරන්න බැරුණාට ක්ලාස් එකකට ඉන්ටර්ෆේස් කීපයක් ඉන්හෙරිට් කරන්න පුළුවන්. මෙතනදී අපිට ඕන නම් තව ඉන්ටර්ෆේස් ඉම්ප්ලිමන්ට් කරන්නත් පුළුවන් මෙතනට කමා දාලා. ඊට පස්සේ අපි බලමු කොහොමද ඉන්ටර්ෆේස් එකකට තවත් ඉන්ටර්ෆේස් ඉන්හෙරිට් කරන්න කියලා. මම මේ ක්ලාස් C කියන එකත් ඉන්ටර්ෆේස් එකක් බවට පත් කරනවා. දැන් ඔයාලට පේනවා මෙතන එරර් එකක් ඇවිල්ලා තියෙනවා. මෙතනදී අපි යොදා ගන්න ඕනේ ආපහු extends කියන කීවර්ඩ් එක. මම මේ විදිහට දෙනවා extends කියලා. හරි. දැන් එතකොට ඔයාලට පේනවා කිසිම අවුලක් නැහැ, මේක දැන් වැඩ කරනවා. එතකොට මෙතනදී අපි ක්ලාස් එකක් ක්ලාස් එකකට ඉන්හෙරිට් කරද්දී extend කියන කීවර්ඩ් එක යොදාගත්තා. ඒ වගේම ඉන්ටර්ෆේස් එකක් ඉන්ටර්ෆේස් එකකට ඉන්හෙරිට් කරද්දී ඒත් extend කියන එකම යොදාගත්තේ. ඉන්ටර්ෆේස් එකක් ක්ලාස් එකකට ඉන්හෙරිට් කරද්දී implement කියන කීවර්ඩ් එක යොදා ගන්න සිද්ධ වෙනවා. හරි. එතකොට මේ විදිහට තමයි අපි Java වලදී multiple inheritance කියන දේ පෙන්눔 කරන්නේ. ඒකට එතකොට අපිට ඉන්ටර්ෆේස් ගැන දැනුම අවශ්‍ය වෙනවා. එතකොට මේකදී අපි මතක තියාගන්න ඕනේ ක්ලාස් එකක් ක්ලාස් එකකටත් ඒ වගේම ඉන්ටර්ෆේස් එකක් ඉන්ටර්ෆේස් එකකටත් ඉන්හෙරිට් කරද්දී extend කියන කීවර්ඩ් එක යොදාගත්තා. එතකොට අර සමාන වර්ග දෙකක් ඉන්හෙරිට් කරද්දී හැබැයි ඉන්ටර්ෆේස් එකක් ක්ලාස් එකකට ඉන්හෙරිට් කරද්දී තමයි implements කියන කීවර්ඩ් එක අපිට යොදා ගන්න සිද්ධ වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නද කියලා. එහෙනම් මේ ගැන මොකක් හරි ප්‍රශ්නක් තිබුත් පහලින් කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.